හරි. අරන් ඊළඟට දාගන්න මේ මාතෘකාව වායුවේ ස්කන්ධය නියතව පවතින විට වායුවේ ස්කන්ධය නියතව පවතින විට විවිධ උෂ්ණත්ව සඳහා VT ප්‍රස්ථාර විවිධ උෂ්ණත්ව සඳහා VT ප්‍රස්ථාර. හරි. දැන් බලන්න කතන්දරේ. එකලවන උෂ්ණත්ව ටිකක් මම දෙන්නම්. පළවෙනි එක දෙන්නම් මෙයාට T1 T2 T3 කියලා. මේ පිළිවෙලින් වැඩි වෙනවා. හරිද? ඒ වගේම මම මෙයාට දෙන්නම් T1 T2 T3 කියලා උෂ්ණත්වය වැඩි වෙනවා. දැන් මෙතන පොඩි සිද්ධියක් තියෙනවා. මොකද්ද සිද්ධිය? අපි දැන් අඳින්න යන්නේ උෂ්ණත්වයත් එක්කනේ. හරිද? දැන් බලන්න කතන්දරේ. මෙතන අපිට එන්නේ සමීකරණය V සමානයි KT කියලා එනෝනේ. මේක V සමානයි KT කියලා ගන්නකොට අපි කිව්වා K ප්‍රතිලෝමව සමාන. දැන් මෙතන නියත වෙන්නේ කවුද? sorry. පොඩි වෙනසක් කරන්න ඕනේ. උෂ්ණ මේකේ පොඩි පැටලෙවිල්ලක් වුණා. මේ මාතෘකාව කපන්නකෝ. මාතෘකාව කපන්නකෝ. පොඩි පැටලෙවිල්ලක් වුණා. මාතෘකාව කපලා ලියාගන්න. වායුවේ ස්කන්ධය නියතව පවතින විට විවිධ පීඩන ඉදිරියේ VT ප්‍රස්ථාර. විවිධ පීඩන හමුවේ VT ප්‍රස්ථාරය. පීඩනය උෂ්ණත්ව නෙවෙයි. P1 P2 P3 පිළිවෙලින් එළියනවා. මෙතනත් ඔය කතාවම යන්නේ මෙලා ගන්න. එතකොට කේස් අනුලෝමයි M කියලා කිව්වා. දැන් මොකද වෙන්නේ? ස්කන්ධයේ නියතයක්. එහෙනම් K සඳහා M ගේ බලපෑමක් නැහැ. මේ අවස්ථා තුනේ K වලගයට M ගේ බලපෑමක් නැහැ. ඒ වගේම කිව්වා K ප්‍රතිලෝමව සමානුපාතිකයි පීඩනයට. K ප්‍රතිලෝමව සමානුපාතිකයි පීඩනයට. දැන් බලන්න මේ P1 P2 P3 පිළිවෙලින් වැඩි වෙනවා කියලා කියන්නේ කාගෙන්දී? K වලගේ මොනවා වෙනවද? අඩු වෙන්න බෑ. හරිද? P1 P2 P3 පිළිවෙලින් වැඩි වෙනකොට K වලගේ මොනවා වෙනවද? පිළිවෙලින් අඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ අනුක්‍රමණය මේ පිළිවෙලින් අඩු වෙන්න ඕනේ. හැබැයි ප්‍රස්ථාරය මේ V සමානයි KT ම තමයි. ඒ කියන්නේ y සමානයි mx ආකාරයේ ප්‍රස්ථාරයක්ම තමයි. හැබැයි P1 P2 P3 පිළිවෙලින් වැඩි වෙනකොට අනුක්‍රමණය මොනවා වෙන්න ඕනේද? අඩු වෙන්න ඕනේ. එහෙනම් අපි මේ අක්ෂයට T අරගෙන මේ අක්ෂයට V කියන එක ගත්තාම අපිට හම්බෙන්නේ මේ වගේ ප්‍රස්ථාරයක්. මොකද්ද? මෙතන T1 කියලා આવොත් T2 T3 හරිද? මෙන්න නිරපේක්ෂ උෂ්ණත්වයත් එක්ක පරිමාවයේ විචලනය. ඊළඟට මම කියන්නේ සාපේක්ෂ උෂ්ණත්වයත් එක්ක. සාපේක්ෂ උෂ්ණත්වයත් එක්ක කතා කරනකොට ඔයාලා දන්නවා සමීකරණය වෙන්නේ V සමානයි V0 ධන V0 බෙදීම 273 වතාවක් T. හරිද?
V0 බෙදීම 273 වතාවක් V. දැන් ඉතින් මේ බලන්නකො මේ අවස්ථා තුනේ පීඩනය පිළිවෙලින් වැඩි වෙනවා. පීඩනය වැඩි වෙනකොට පරිමාව අඩු වෙන්න බෑ. පැහැදිලිද? එතන y සමානයි mx ධන c. ආරම්භයේ මෙයාගේ p1 වලදී v0 වල අගයට වඩා p2 වලදී v0 වල අගය අඩුයි. හරිද? පැහැදිලිද වැඩි? p1 වලදී v0 වල අගයට වඩා p2 වලදී v0 වල අගය අඩුයි. එතකොට අපිට ප්‍රස්ථාරය එන්නේ මෙන්න මේ විදිහට. මෙතන p අක්ෂය මෙතන v අක්ෂය කියලා ගත්තොත් මේ විදිහට නෝයක p1 ට p2 ට p3 කියනවා. හරි. එහෙනම් දාගන්න අතර ප්‍රස්ථාරය. අතර ප්‍රස්ථාරය දාගන්න. හරි. ඉක්මනට දාගන්න. ඊට පස්සේ දාගන්න මාතෘකාව සංයුක්ත වායු නියමය. සංයුක්ත වායු නියමය. හරිද? අපේ අර පැකේජ් මේ ටයිම් එක ඉවර වෙන්න ළඟයි. මම අලුත් ලින්ක් එක දානවා ටක් දාලා ඔපෙන්න. හරි. මාතෘකාව දාගන්න සංයුක්ත වායු නියමය. සංයුක්ත වායු නියමය. මොකද මේ සංයුක්ත වායු නියමය ගොඩාක් වෙලා අල්ලගෙන ඉන්නේ. හරිද? අපි මෙතෙක් කරලා ගන්න වලේ බලමු අපේ එතකොට සංයුක්ත වායු නියමය කියන්නේ මෙන්න මේ දෙයක්. හරිද? මම ගන්නවා ස්ථීර වායු ස්කන්ධයක් සහිත පද්ධතියක්. හරිද? මම ගන්නවා ස්ථිර වායු ස්කන්ධයක් සහිත පද්ධතියක්. මේක ස්කන්ධය මට හම් වෙන්නේ සිම්පල් m කියලා. හරිද? එතකොට මට මේ පද්ධතියේ උෂ්ණත්වය නියත වුණොත් මට ලියන්න පුළුවන් බොයිල් නියමය කොහොමද? පළවෙනි ලියන්න කවුද? m හා t නියත විට මට ලියන්න පුළුවන් බොයිල් නියමය කවුරු කියලාද? PV සමානයි K. හරිද? PV සමානයි K. එනම් මේ පද්ධතියේ පරිමාණය මම ගන්නේ V කියලා. හරිද? මේකේ මේ පද්ධතියේ පීඩනය ස්කන්ධයයි උෂ්ණත්වයයි නියත විට මට ගන්න පුළුවන් PV සමානයි K. හරිද? එතකොට මම මෙතනින් අනුලෝම සම්බන්ධයක් දාලා ගත්තොත් කියන්න තමයි ඒකම ලියන්න පාරම. මොකද්ද? P අනුලෝමයි ඒක ඇඩවි කියලා ලියන්නකෝ. ඒක ලේසි. මම දෙවෙනි අවස්ථාවේ පද්ධතියේ ස්කන්ධයයි පීඩනයයි නියතයි කියලා හිතනවා. මම මේවා කරන්න දෙතෙන්දී නෙමෙයි.
PV එකක් ගන්න. මම මේක ලියන අනිත් පැත්තට දාලා V අනුලෝමයි ඒකට P. මම ගන්නවා මෙහෙම දෙයක්. මම හිතනවා මේ පද්ධතියේ ස්කන්ධය සහ පීඩනයේ නියතයි කියලා කිව්වොත් මට ලියන්න පුළුවන් චාල්ස් නියමය. එහෙනම් චාල්ස් නියමය ලියුවොත් මම ලියන්නේ V අනුලෝමයි T කියලා. හරිද? මම හිතනවා එතකොට V අනුලෝමයි capital T. මේක කතාව. දැන් මට අවස්ථා දෙකක් තියෙනවා. පළවෙනි අවස්ථාව දෙවෙනි අවස්ථාව. මම දැන් මොකද කරන්නේ? මේ අවස්ථා දෙක සංයෝජනය කරනවා. සංයෝජනය කරනවා කියන එක සාම්ප්‍රස් වලට මැක්ස් වලට නෑ. දන්න විදියට නෑ. හරිද? එතකොට මට එනවා V අනුලෝමයි T බෙදීම P. මොනින් කියන්නේ? සංයෝජනය කරනවා වෙන්නේ V අනුලෝමයි T බෙදීම P. එහෙනම් V සමානයි KT බෙදීම P. අස්මුණ දෙක දාලා ගත්තාම මට කියන්න පුළුවන් PV සමානයි KT. තව ටිකක් සුළු කරොත් කියනවා PV බෙදීම T සමානයි K. හරිද? PV සමානයි K. දැන් බලන්නකෝ. බොයිල් නියමයේ හරියන්න නම් ඕනි උනේ ස්කන්ධයයි උෂ්ණත්වයයි නේද වෙන්න. චාල්ස් නියමය හරියන්න මේක චාල්ස් නියමය දාන්න නම් ස්කන්ධයයි පීඩනය නේද වෙන්න ඕනි කො. දැන් ඔය දෙන්න සංයෝජනය කරනකොට පොදු කුලකයක් තියෙනවා. කවුද? සිම්පල් M කියලා. එහෙනම් මෙන්න මේ සමීකරණේ K කියන එක සඳහා පවතින සාධකය කවුද වෙන්නේ? සිම්පල් M. හරිද? අවස්ථා සමීකරණේ හරිද? අවස්ථා සමීකරණේ K කියන එක සඳහා පවතින සාධකය සිම්පල් M. එහෙනම් අවස්ථා සමීකරණය දාන්න නම් නේද වෙන්නේ කවුද? ස්කන්ධය විතරයි. ස්කන්ධය එහෙනම් මෙලෙම කියන කොහොමද? ස්ථිර වායු ස්කන්ධයක PV ගුණිතය නිරපේක්ෂ උෂ්ණත්වයට දරන අනුපාතය නියතයක් වේ. ස්ථිර වායු ස්කන්ධයක PV ගුණිතය නිරපේක්ෂ උෂ්ණත්වයට දරන අනුපාතය නියතයක් වේ. මෙන්න මේ අනුපාතය K කියලා කියනවා. K සඳහා පවතින ස්කන්ධය මත විතරයි. ඒ වගේම K අනුලෝමයි සිම්පල් එක. K අනුලෝමයි සිම්පල් එක. ඔච්චරයි තියෙන්නේ. එහෙනම් මේ ලියාගන්න නම් ස්ථිර වායු ස්කන්ධයක පීඩනයේ සහ පරිමාවයේ ගුණිතය නිරපේක්ෂ උෂ්ණත්වයට දරන අනුපාතය. පීඩනයේ පරිමාවයේ ගුණිතය නිරපේක්ෂ උෂ්ණත්වයට දරන අනුපාතය. නිරපේක්ෂ උෂ්ණත්වයට දරන අනුපාතය නියතයක් වේ. හරි. රෝග ලක්ෂණ එක කියලා දාලා ලියා ගන්න. රෝග ලක්ෂණ එක වායුවේ ස්කන්ධය සහ උෂ්ණත්වයේ නියත විට. වායුවේ ස්කන්ධය සහ උෂ්ණත්වයේ නියත විට. වායුවේ ස්කන්ධය සහ උෂ්ණත්වයේ නියත විට. බොයිල් නියමයේ යෙදීමෙන්. බොයිල් නියමයේ යෙදීමෙන්. බොයිල් නියමයේ යෙදීමෙන් කියලා මේ දාගන්න. නියත විට බොයිල් නියමයේ යෙදීමෙන්. හෙට උදේ 7ට 7:07යි 10යි මම කියව වෙලාවට අනිත් පන්තිය පටන් ගන්නවා. මම හිතන්නේ ඒක 5:00ට පටන් ගත්තා නම් හොඳයි වගේ.
නේද ඔබේ පහමාරට පන්ති තියෙනවා. හරිද? ඊට පස්සේ ඊළඟ ලියා ගන්න වායුවේ ස්කන්ධය සහ පීඩනය නියත විට වායුවේ ස්කන්ධය සහ පීඩනය නියත විට වායුවේ ස්කන්ධය සහ පීඩනය නියත විට චාල්ස් නියමයේ යෙදීමෙන් चार्ल्स नियमे धीमे हर दागड़ मैंने मेक v समान आई t की चार्ल्स नियम धीमे v समान आई t b अनुलोम आई t समान है v अनुलोम आई t हर මේක එක කියලා දැම්මා මේ දෙක කියලා දැම්මා ලියා ගන්න එක සහ දෙක සංයෝජනය කිරීමෙන් එක සහ දෙක සංයෝජනය කිරීමෙන් එක සහ දෙක සංයෝජනය කිරීමෙන් කියලා මෙතන ඉඳලා මෙතන නිකන් දාගන්න එක සහ දෙක සංයෝජනය කිරීමෙන් ඔතන නිකන් දාගන්න ඔකට ලබන මාසෙ ඉඳලා සමහර පිටක සාමාන්‍ය විදිහට පන්තිය පවත්වාගෙන යන්න පුළුවන් වෙයි. හරිද? දැන් අනිත් පන්ති ටික මේ වෙද්දි 2022 පන්ති හාගෙන තියෙන්නේ. හරිද? රෙඩොක්ස් ප්‍රතික්‍රියාවක් තාම කරගන්න බැරි තත්ත්වයකටපත් වෙච්ච පන්ති තියෙනවා. උඩින් පල්ලෙන් කරලා. හරිද? හැබැයි ළමයි වලට එපා මේ ලබන මාසෙ ක්ලාස් පටන් ගත්තොත් අනිවාර්යයෙන්ම ඔයාලට හම්බෙන්නේ මෙන්න මේ කියන දවස. බදාදා. sorry. ඔයාලට හම්බෙන්නේ අඟහරුවාදා කියන දවස. හරිද? ලබන මාසෙ ක්ලාස් පටන් ගත්තොත් ඔයාලට හම්බෙන දවස අඟහරුවාදා කියන දවස උදේ 7:30 ඉඳලා හවස 3 වෙනකම්. හරිද? 7:30 ඉඳලා 3 වෙනකම් තියෙනවා තියරි ක්ලාස් එක. ඉන්ටර්වල්ස් දීලා කරන්නේ. හරිද? මේ එහෙම අපි පටන් ගන්නවා පේපර් සාකච්ඡා කරන්න පටන් ගන්නවා ඔයාලට. හරිද? මේ ලබන මාසෙ වෙනකොට රසායනික සමතුලිතතාවය ටික පටන් ගන්න පුළුවන්. මේ මොනවද? ඩීගොන් ෆිසිකල් වල රසායනික සමතුලිතතාවය කොටස සහ පටන් ගන්න සතියක් යනවාම චාලක රසායනික කරලා තමයි යන්නේ. හරි. බලා ගන්න වෙනවා. එන මෙතන මේක ආවා. හරි ලියා ගන්න. K නීතිය රඳා පවතින එකම සාධකය. K නීතිය රඳා පවතින එකම සාධකය. K නීතිය රඳා පවතින එකම සාධකය. වායුවේ K නීතිය රඳා පවතින එකම සාධකය. වායුවේ ස්කන්ධය වෙන අතර K ස්කන්ධයට අනුලෝම සමානුපාතික වේ. K ස්කන්ධයට අනුලෝම සමානුපාතික වේ. හරි. මට කටියට නෝට් එක දාලා දෙන්න නැත්නම් මේ අඩුපාඩු බලන්න ඕනේ. හරිද? ලිස්ට් දාගන්න. සංයුක්ත වායු නියමයේ අවස්ථා සමීකරණය. සංයුක්ත වායු නියමයේ අවස්ථා සමීකරණය.
එතකොට අපිට සමීකරණය හම් වෙන්නේ P1 V1 බෙදීම T1 සමානයි P2 V2 බෙදීම T2 ලබන සතිය මම ටියුට් එක දෙන්නම් මෙතන මේ හරියට අනිද්දා ඔව් අනිද්දා වෙනකොට වගේ බෝධර ටියුට් එක දෙන්න පුළුවන් ඒක මම මේ ප්‍රශ්න සාකච්ඡා කරන්න පටන් ගන්නවා හරිද හරි මේ දාගන්න P1 බෙදීම P1 V1 බෙදීම T1 සමානයි P2 V2 බෙදීම T2 හරි මාතෘකාවක් දාගන්න හරිද ප්‍රධාන මාතෘකාවක් අලුත් පිටුවකින් පටන් අරගෙන හරිද ලස්සනට වැඩේ පටන් ගන්න මේක ෆිසිකල් කෙමිස්ට්‍රි වල හරිද ෆිසිකල් කෙමිස්ට්‍රි වල හදවත වගේ කොටසක් ෆිසිකල් කෙමිස්ට්‍රි වල හදවත වගේ කොටසක් මාතෘකාව දාගන්න පරිපූර්ණ වායු සමීකරණය පරිපූර්ණ වායු සමීකරණය හරිද පරිපූර්ණ වායු සමීකරණය right බලන්නකෝ මේකේ කතන්දරේ දැන් මම මෙතනින් ගත්තා මෙන්න මේ සමීකරණය කවුද මම මේ පටන් ගන්නනේ PV බෙදීම T සමානයි K කියලා හරිද PV බෙදීම T සමානයි K කියලා හරිද සංයුක්ත වායු නියමයේ කතා කරන්නේ එතකොට දයවලා මම කිව්වා මේ K කියන එක්කෙන අනුලෝම සමානුපාතිකයි සිම්පල් එන්ට ඒ කියන්නේ වායුවේ ස්කන්ධයට අනුලෝම සමානුපාතිකයි වායුවේ ස්කන්ධයට අනුලෝම සමානුපාතිකයි දැන් මොකද වෙන්නේ අපි දන්නා සමීකරණයක් තියෙනවා සිම්පල් m සමානයි සමීකරණයක් තියෙනවා සිම්පල් n සමානයි සිම්පල් m බෙදීම කැපිටල් M. ඒ වායුවේ මවුල සංඛ්‍යාව සමානයි වායුවේ ස්කන්ධය බෙදීම මෞලික ස්කන්ධය. අපි දන්නවා ඉතින් මෞලික ස්කන්ධය කියන්නේ ළමයි නියත පදයක් නේ. එහෙම වුණොත් මට ලියන්න පුළුවන් සිම්පල් n අනුලෝම සමානුපාතිකයි සිම්පල් m ට. මෞල සංඛ්‍යාව අනුලෝම සමානුපාතිකයි වායුවේ ස්කන්ධයට. හරිද? අන්න එහෙම ගත්තොත් හරිද? මට මේක කියන්න පුළුවන් k කියන එක කෙනා හරිද? මේ k නියතය මෞල සංඛ්‍යාව මත රඳා පවතිනවා. k නියතය මෞල සංඛ්‍යාව මත රඳා පවතිනවා. එතකොට විද්‍යාඥයෝ පෙන්වලා දෙනවා හරිද? වායු මෞල එකක් වායු මෞල එකක් සඳහා මේ k නියතය වායු මෞල එකක් සඳහා මේ k නියතය සමානයිලු z වතාවක් r කියන ගුණිතයට. තේරුණාද? මොකද වෙන්නේ? වායු මෞල සංඛ්‍යාවට මේ k නියතය අනුලෝම සමානුපාතිකයි. ඇයි මෙන්න මේකේ සම්බන්ධය. හරිද? එතකොට ඔය k කියන එක්කෙනාගේ සමාන වෙනවලු වායු මෞල එකක් ගත්තාම ඒ වායු මෞල එක සඳහා k කියන එක්කෙනාට ලියන්න පුළුවන්ලු Zr ගුණිතයේ විදිහට. එතකොට අපි ගන්නේ වායු මෞල n සංඛ්‍යාවකට වායු මෞල එකකට වුණනම් හරිද? වායු මෞල n සංඛ්‍යාවකට වායු මෞල n සංඛ්‍යාවකට මට ලියන්න පුළුවන් මේ k සමානයි n z r කියලා. k සමානයි n z r. හරිද? එහෙනම් මේකට ආදේශ කරොත් මට ලියන්න පුළුවන්
PV බෙදීම T සමානයි NZ R. එනම් PV සමානයි NZ R T. එතකොට ළමයි මොකද්ද මේ Z කියන්නේ? මම කලින් කියලා දුන්නා. Z කියලා කියන්නේ සම්පීඩිත සාධකය. හරිද? මේ Z කියලා කියන්නේ එක්කෙනා අපි කියනවා මොකද්ද? Z කියලා කියන්නේ සම්පීඩිත සාධකය. හරිද? Z කියන්නේ සම්පීඩිත සාධකය. මේ R කියන්නේ සාර්වත්‍ර වායු නියතය. හරිද? R කියලා කියන්නේ කවුද? සාර්වත්‍ර වායු නියතය. දෙකයි කොටස් මොනවාද? සම්පීඩිත සාධකය, සාර්වත්‍ර වායු නියතය. එතකොට ඕනෑම පරිපූර්ණ වායුවක Z වල අගය එකයි. ඕනෑම පරිපූර්ණ වායුවක Z වල අගය එකයි. මම ඒදා කියලා දුන්නා. එහෙනම් මෙතනින් අපිට ගන්න පුළුවන් PV සමානයි nRT. PV සමානයි nRT. මේක තමයි කියන්නේ පරිපූර්ණ වායු සමීකරණය. ඉතරයි. හරි. එහෙනම් මේවා ලියගන්නකෝ. ලියගන්න මෙහෙම. දාගන්න PV බෙදීම T සමානයි K. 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 හරි. ලියගන්න නම් K අණු වායුවේ ස්කන්ධය මත රඳාපවතින ගුණයකි. K අණු වායුවේ ස්කන්ධය මත රඳාපවතින ගුණයකි. එනම් වායු මවුල සංඛ්‍යාව මත රඳාපවතින ගුණයකි. එනම් වායු මවුල සංඛ්‍යාව මත රඳාපවතින ගුණයකි. එනම් වායු මවුල සංඛ්‍යාව මත රඳාපවතින ගුණයකි කියලා ලියගන්න. K අනුලෝමයි n. K අනුලෝමයි n. K අනුලෝමයි n. ඊට පස්සේ හරිද? K අනුලෝමයි n. ලියගන්න වායු මවුල එකක් සඳහා කේවලගේ වායු මවුල එකක් සඳහා කේවලගේ K සමානයි ZR. වායු මවුල එකක් සඳහා කේවලගේ K සමානයි ZR. පද ටික හඳුනා ගන්න ඕන පැත්තකින්. Z කියන්නේ සම්පීඩිත සාධකය. R කියන්නේ සාර්වත්‍ර වායු නියතය. ඊට පස්සේ දාලා වායු මවුල n සංඛ්‍යාවක් සඳහා කේස් වායු මවුල n සංඛ්‍යාවක් සඳහා K වල අගය ලියගන්න. K සමානයි NZR. K සමානයි NZR කියලා තරොක් දාලා මෙතන එකක් ගන්නකො. මේ කොටු කරපු තැනට එකක්
සමානයි NZR ඊට පස්සේ PV සමානයි NZRT PV සමානයි NZRT හරි තරෝස් කාලය ගන්න ඕනෑම වායුවක් සඳහා ඕනෑම පරිපූර්ණ වායුවක් සඳහා ඕනෑම පරිපූර්ණ වායුවක් සඳහා Z වල අගය එකක් වේ. Z වල අගය එකක් වේ. Z වල අගය එකක් වේ. එහෙනම් PV සමානයි nRT. PV සමානයි nRT. හරි. එතකොට මෙන්න මේ කියන එක නිකන් දැනගෙන තිබ්බම හොඳටම ඇති. හරිද? මෙන්න මේ R කියන එක්කෙනාට ඒකක දෙකක් තියෙනවා. මේ R කියන එක්කෙනා ඉන්නවනේ සම්පේක්ෂනේ සාරවත්‍ර වායුවේද එයාට අපි ලිව්වොත් පීඩනය මෙයාව අපි උක්ත කරලා ගන්න මෙතන P සමාන වෙනවා වලින් P R උක්ත කරාම මට එන්නේ PV බෙදීම NT සමානයි R කියලා. PV බෙදීම NT සමානයි R කියලා එනවා. හරිද? එතකොට මම පීඩනය ආදේශ කරොත් ATM කියන එකකින් හරිද? පීඩනය ආදේශ කරොත් තමයි ATM කියන එකකින් මට R වල අගයන්නේ මෙන්න මේ විදිහට. R සමාන 0.0821 ATM මවුලයට කෙල්විනයට කියලා. හැබැයි SI එක වලින් ආදේශ කරොත් අපිට හම් වෙන්නේ 8.314 ජූල් කෙල්විනයට මවුලයට කියලා. හරිද? ජූල් කෙල්විනයට මවුලයට කියලා හම් වෙනවා. හරිද? ඔන්න මෙන්න මේ ටික මේක දාගන්න මේ R වල අගය කියලා. මේක SI එකක වලින් අගල දාගන්න. මොකද දෙන්නේ SI එකක වලින් 0.0821 කියන්නේ SI එක නෙවෙයි. හරිද? 8.314 කියන දාන්නේ SI එක වලින්. හරි. මෙන්න මේ කියන ඉලක්කම් ටික ඔයාලට පොඩ්ඩක් වැදගත් වෙයි ගණන් හදනකොට. හරිද? පළවෙනි එක තමයි 4.157. හරිද? 12.471. හරිද? මේ ඉලක්කම් ටිකට මතක තිබ්බොත් හොඳයි. ඊළඟ එක පොඩින්ද 24.942 24.942 සහ 16.821
6යි 2යි 8. මේ කියන්නේ r බෙදීම 2යි. මෙයාගේ කිව්වොත් r බෙදීම 2යි. ඒ කියන්නේ මේක ඈ. මෙයාගේ දුන්නොත් 3යි r බෙදීම 2යි. මෙයාගේ දුන්නොත් 2යි r. මෙයාගේ දුන්නොත් 3යි r. හරිද? ගණනය කිරීම සඳහා කියලා මේක දාගන්නකො. ගණනය කිරීම සඳහා මොනේ ගොඩක් සපෝට් එකක් දෙන්නේ වෙන දෙයක් නෙමෙයි. හරි. මේක දාලා සමහර MCQ මේ කතන්දරේ හරියන්නේ MCQ වලට විතරයි. හරිද? MCQ ගානක් හදනකොට විතරක්. ඒ කියන්නේ දන්නව මෙන්න මෙහෙම. ඔයාලට PV සමාන NRT දාලා දෙන ගන්න දෙන උත්තර තියෙන මෙන්න මෙහෙම. 3යි 7යි 5යි 9යි. මේ වගේ ඉලක්කම් ටිකක් තිබ්බ කියන්නකො. ඔන්න ඔය වගේ අවස්ථාවක් තිබ්බොත් ඔයාලට r වලගේ ආදේශ කරන්න පුළුවන් 25 බෙදීම 3යි කියලා. ඒ කියන්නේ මේ උත්තර 4 ටිකක් ලොකු පරාසයක්. කියන්නේ දශම ස්ථානයකට වැඩිය දශම ස්ථානවල පරාසයක් නෙවෙයි. පූර්ණ සංඛ්‍යාත්මක පරාසයක් තියෙනවා නම් r වලගේ ආදේශ කරනවා 25 බෙදීම 3යි කියලා. හරිද? එහෙම නැත්නම් හරිද? මෙහෙම දන්නකො 3.3යි 3.2යි 3.1යි 3.4යි මෙන්න මේ වගේ උත්තර නම් දීලා තියෙන කවදාවත් මේ කියන කතාව ආදේශ කරන්න බෑ. මොකද 25 බෙදීම 3යි කියලා අපිට උත්තරේ එන්නේ 8.3. මෙතන අපි ඇත්ත මගේ කියන 8.3.1යි 4යි. ඒ නිසා අපිට ගන්න වෙන්නේ මේ අර වගේ උත්තර තිබ්බා. දශම ස්ථාන වල පරාසය තිබ්බොත් ගන්න බෑ. ඒකෙත් මෙහෙම තිබ්බොත් පුළුවන් නේ. 3.1යි 4.2යි ලොකු පරාසයක තිබ්බොත් පුළුවන්. මෙයාගේ ආදේශ කරන්න. හැබැයි ළඟ යන දශම ස්ථාන ටිකක් තිබ්බොත් මේ r වලගේ 25 බෙදීම 3යි කියලා ගන්න බෑ. මම මේ කතාව කිව්වේ MCQ වලට විතරමයි දාගන්න යනවා. MCQ කියලා මේක දාගන්න. හරි. මාතෘකාව දාගන්න. පරිපූර්ණ වායු සමීකරණයේ ඇසුරෙන් ඇති පරිපූර්ණ වායු සමීකරණයේ ඇසුරෙන් ඇති මූලික සමීකරණ ව්‍යුත්පන්න කිරීම. මූලික සමීකරණ ව්‍යුත්පන්න කිරීම. හරි බලන්නකෝ. මට තව මීටින් එකක් දාන්න වෙනවා. හරිද? ටග්ගාල ලොග් වෙනවා තියෙන්නේ. පිළිවෙල දැන් තියෙන්නේ මාතෘකාව දාගත්තා ව්‍යුත්පන්න කිරීම. හරි බලන්නකෝ. මෙන්න තියෙනවා සමීකරණය. මොකද්ද? PV සමානයි nRT. එහෙනම් මම මෙතන පළවෙනි එක මම ගන්නවා පළවෙනි එක පීඩනය හා සාන්ද්‍රණ අතර සම්බන්ධය. පීඩනය සහ සාන්ද්‍රණ අතර සම්බන්ධය. එහෙනම් මට මෙතනින් ගන්න පුළුවන් PV සමානයි nRT. එහෙනම් P සමානයි n බෙදීම v
RT එහෙනම් අපිට කෙලිම ගන්න පුළුවන් P සමානයි CRT. මෙන්න පළවෙනි සම්බන්ධය. හරි. එහෙනම් ලියගන්න පළවෙනි කියලා. ලියගන්න පළවෙනි කියලා. පීඩනය සහ සාන්ද්‍රණය අතර සම්බන්ධය. පීඩනය සහ සාන්ද්‍රණය අතර සම්බන්ධය කියලා තංකාරණ උපදාගන්න. පීඩනය සහ සාන්ද්‍රණය අතර සම්බන්ධය. දෙවෙනි එක අපිට තියෙනවා පීඩනය සහ මෞලික ස්කන්ධය අතර සම්බන්ධය. පීඩනය සහ මෞලික ස්කන්ධය අතර සම්බන්ධය. මෞලික ස්කන්ධය කියුවම අපි දාන්නේ කැපිටල් M කියලානේ. ඉතින් මහලු දෙයක් නැහැ නේ. PV සමානයි nRT. හරිද? එතන n වෙනකොට දාන්නේ සිම්පල් m බෙදීම කැපිටල් M කියලානේ. එහෙනම් මෙතනින් මම ලියනවා සිම්පල් m බෙදීම කැපිටල් M වතාවක් RT සමානයි PV. එහෙනම් පීඩනය මෙයා මෙතන දාලා මෙයා මෙතන දාපුවාම මට එනවා කැපිටල් M සමානයි සිම්පල් M RT බෙදීම V වතාවක් 1 යට P. හරිද? දාගන්න යන දෙවෙනි එක. දෙවෙනි එක දාගන්න. හරි. තුන්වෙනි එක දාගන්න. තුන්වෙනි එක. වායුවේ ඝනත්වය හා තුන්වෙනි එක දාගන්න. වායුවේ ඝනත්වය හා පීඩනය අතර සම්බන්ධය. හරි. ෆිසික්ස් වලට මම දන්නේ ඝනත්වය කරාද කියන්නේ. ඝනත්වය කියනකොට අපි පාවිච්චි කරන වචන දෙකක් අකුරු දෙකක් තියෙනවා. ඩෙන්සිටි කියන අර්ථයෙන් D කියලා කියනවා. එහෙම නැත්නම් මෙන්න මේ අකුර. අපි කියනවා රෝ. හරිද? රෝ කියලා කියනවා. එහෙනම් සමීකරණයේ PV සමානයි nRT. හරිද? ඔයාලට 9 වසරේ තිබ්බා ඝනත්වය කියන්නේ සිම්පල් m බෙදීම V කියලා. එහෙනම් මම මෙතනින් ගන්නවා PV සමානයි සිම්පල් m RT බෙදීම කැපිටල් M කියලා. එහෙනම් P සමානයි සිම්පල් m බෙදීම V වතාවක් RT බෙදීම කැපිටල් M. මේ පදේ තමයි අපි මේ ලියුවේ. එහෙනම් P සමානයි rho RT බෙදීම කැපිටල් M. එහෙනම් rho කියන එක නා උත්තර දාන්න මට එනවා PM බෙදීම RT. PM බෙදීම RT. මෙච්චරයි. දාගන්න සංස්කාර. හරි. ඊළඟට දාගන්න මාතෘකාව සුපිරි මාතෘකාවක්. අද කරන අන්තිම මාතෘකාව. හරිද? ඇවගාඩ්‍රෝ නියමය. හරිද? ඇවගාඩ්‍රෝ නියමය. ඇවගාඩ්‍රෝ නියමය. සෑහෙන වටින කොටසක්. හරිද? මම
ඊළඟට අපි මේ වාගේ පාඩම කරන්න කලින් කොහොම හරි ඔයාලට ටියුට් එක ලැබෙන්න සාස්තන්නම්. හරිද? අපි ටියුට් එක මේ පොඩි අඩු පාඩු ටිකක් දීලා හදනවා. හරිද? මේ ක්ලාස් එකේ මේක හදා ගන්නත් එපා මම. හරිද? ඒක හදලා හැකි ඉක්මනින් ඊළඟ ක්ලාස් එක කලින් දෙනවා. ඉතින් වැඩ ටික කරගෙන යන්න තමයි තියෙන්නේ. හරි. බලමු අපි එහෙනම්. අපි කතා කරන්න තියෙන්නේ ඇවෝගාඩ්‍රෝ නියමය. ඇවෝගාඩ්‍රෝ හරිම ලස්සන කතාවක් කියනවා. ඇවෝගාඩ්‍රෝ කියනවා ගන්න කියලා වායුමය පද්ධති දෙකක්. එකක් නෙමෙයි දෙකක් ගන්න කියනවා. හරිද? මෙන්න ඇවෝගාඩ්‍රෝ කියුවොත් මම ගන්නවා වායුමය පද්ධති දෙකක්. එයා කියන්නේ දෙකක් නෙමෙයි. 50ක් ගන්න ප්‍රශ්නයක් නැහැ. ලේසියෙන් දෙකක් ගන්න කියලා. මේ පද්ධතිය ඇතුලේ තියෙනවා ඔය පළවෙනි පද්ධතියට දාලා තියෙන වායුව A. දෙවෙනි පද්ධතියට දාලා තියෙන වායුව පාවින්නේ B. හරිද? මේක ඇතුලේ තියෙන වායුවේ පීඩනය P. මේ පද්ධතියේ පරිමාව V. ඒ වගේ මේ පද්ධතියේ උෂ්ණත්වය කැපිටල් T. හරිද? එයා කියනවා කවුද? ඇවෝගාඩ්‍රෝ කියනවා මේ පද්ධතියට දීපු අවස්ථා ටිකම මේ පද්ධතිය හදපු අවස්ථා ටිකම අනිත් පද්ධතියෙත් හදන්න කියලා කියනවා. එහෙනම් මොකද වෙන්නේ? මේකේ පීඩනය P පරිමාව V උෂ්ණත්වය T. මේකේ තියෙන වායුව Na. එහෙනම් මේකේ තියෙන A වල මවුල සංඛ්‍යාව මම කියනවා Na. ළමයි මේකේ තියෙන B වල මවුල සංඛ්‍යාව මම කියනවා NB. Na සහ NB. දැන් මම දානවා සමීකරණය PV සමානයි nRT. PV සමානයි nRT. හරිද? එකෙන් n කියන එක නා උත්තර කරොත් මට එන්නේ PV බෙදීම RT සමානයි n. ඔයාලා රසායනික ගණනය කිරීම පටන් ගත්ත මුල් කාලේ තිබුණා මෙන්න මෙහෙම සමීකරණයක්. n සමානයි NL. පද්ධතියක තියෙන අණු ගණන මවුල සංඛ්‍යාව වතාවක් ඇවෝගාඩ්‍රෝ සංඛ්‍යාවට ගුණිතයට සමානයි. අණු සංඛ්‍යාව මවුල සංඛ්‍යාව වතාවක් අණු ගණන ඇවෝගාඩ්‍රෝ සංඛ්‍යාවට ගුණිතයට සමානයි. එහෙනම් ඒකෙන් මම මේක සිම්පල් එක නුක්ත කරාම මට එනවා සිම්පල් n බෙදීම කැපිටල් L සමානයි n. මේ මොකද්ද කියන්නේ? මේ කියන්නේ අර රසායනික ගණනය කිරීම වලදී අපිට හම්බෙච්ච පළවෙනි සමීකරණය. හරිද? මම ඒක මෙතෙන්ට ආදේශ කරනවා. මට මෙතනින් ලියන්න පුළුවන් PV බෙදීම RT සමානයි n බෙදීම L. ඒකෙන් සිම් කැපිටල් n උක්ත කරාම එනවා PV වතාවක් L බෙදීම RT සමානයි n. PV බෙදීම RT වතාවක් PV බෙදීම PV වතාවක් L බෙදීම RT සමානයි n කියලා එනවා. හරිද? දැන් මම මෙන්න මේ කියන සමීකරණය මෙන්න මේ කියන සමීකරණයේ දයවොත් අපි ආදේශ කරනවා A වලට. එහෙනම් මම දානවා A වලට ලියුවාම මට ලියන්න පුළුවන් එයාගේ තියෙන අණු ගණන Na සමානයි PV L බෙදීම RT. මම මේක ලියුවොත් චේතනා B වලට මට මේක ලියන්න පුළුවන් NB සමානයි PV L බෙදීම
RT R කියන්නේ සාරවත්‍ර වායුවේ තුන් ලෝකෙටම එකයි. හරිද? විශ්වයේ ඕනෑම තැනකට R වගේ නීතියක්. මේ පද්ධතියේ PVT සමානයි අර පද්ධතියේ PVT. එතකොට L කියන්නේ අවගාඩ්‍රෝ නියතය. කීයද? 6.02 වැඩි කිරීම 10 23යි මවුලයට. හරිද? දැන් අද අපිට වෙනවා මේකේ දකුණු අත පැත්ත සමානයි දකුණු අත පැති මේ දෙක සමානයි නම් මෙතනින් ගන්න පුළුවන් අපිට කවුද කියලාද? NA සමානයි NB කියලා. මෙන්න අවගාඩ්‍රෝ සමීකරණයේ පළවෙනි ආකාරය. මොකද කියන්නේ? පීඩනය පරිමාව උෂ්ණත්වයේ නියත පද්ධති දෙකක එකිනෙකට වෙනස් වායුන් පුරවා ඇති විට පීඩනය පරිමාව උෂ්ණත්වය නියතව ඇති පද්ධති දෙකක එකිනෙකට වෙනස් වායුන් පුරවා ඇතනම් එම වායු අණු සංඛ්‍යාව පද්ධති දෙකේ පවතින වායු අණු සංඛ්‍යාව මොන වෙනවද? සමානයි. හරි. දැන් ලියා ගන්න මෙන්න මෙහෙම. එකම උෂ්ණත්ව පීඩන හා පරිමාව එකම උෂ්ණත්ව පීඩන සහ පරිමාව සහිත භාජන දෙකකට එකිනෙකට වෙනස් වායුන් පුරවා ඇතනම් ඒවායේ පවතින අණුවරණ එකිනෙකට සමාන වෙයි. right. එහෙනම් ඉස්සෙල්ලාම එහෙම කරමු. පද්ධතිය අඳින්න කලින් මෙන්න මේ කියන කතන්දරය ලියලෙමු. හරිද? මෙන්න මේ කියන කතාව ලියමු. P සමාන NRT කියලා මෙන්න මේක දාලා හරිද? මෙන්න මේකෙන් උඩ PV සමාන NRT. ඊට පස්සේ නෝ PV බෙදීම RT සමානයි N. PV බෙදීම RT සමානයි N. හරිද? ඒකල පැත්තකින් දාගන්න N සමානයි NL කියලා මෙන්න මේක දාගන්න. හරිද? ඒකල මෙතනින් මෙන්න මේක ගන්න. PV L බෙදීම RT සමානයි N. පැත්තකින් පද ටික හඳුන්වා ගන්න. පද කියන්නේ ගොඩක් නෑ L විතරනේ හඳුන්වන්න තියෙන්නේ. L කියන එක ගැන හඳුන්වා ගන්න. අවගාඩ්‍රෝ නියතය. L කියන්නේ අවගාඩ්‍රෝ නියතය. L කියන්නේ අවගාඩ්‍රෝ නියතය. හරිද? L අවගාඩ්‍රෝ නියතය. N කියන්නේ වායුමය අනුකරණ. පද්ධතියේ පවතින අනුකරණ. හරි. ඊට පස්සේ ඔක ඇඳලා පස්සේ මෙන්න මේ රූපය දාගන්න. ඊට පස්සේ මෙන්න මේ රූපය දාන්න මේක දාලා මෙන්න මෙතන ගන්න.
හරිද? දක්වලා ගන්න. මේ රූපේ දාන්න වැඩි ගන්න. හරි. හරි. ඊළඟට දාගන්න ඇවගාඩ්‍රෝ නියමය විකල්ප ආකාරය. ඇවගාඩ්‍රෝ නියමය විකල්ප ආකාරය. ඒ කියන්නේ ඔයාසේ ඇවගාඩ්‍රෝ මේ එක ගලෙන් කුරුල්ලෝ දෙන්නෙක්ම බානවා. හරිද? එක ගලෙන් කුරුල්ලෝ දෙන්නෙක්ම බානවා. හරි. බලා ගන්නකො එහෙනම්. දැන් ඔයාලට තේරෙනවා මෙන්න මේ කතාව හොඳට අහගන්න. දැන් මේකේ අනුසංඛ්‍යාව මම වැඩි කරනවා. හරිද? වායුවේ අනුසංඛ්‍යාව වැඩි කරනවා කියලා කියන්නේ හරිද? වායුවේ පරිමාව වැඩි වෙන්න බෑ. තේරුණා නේද? හරිද? වායුවේ අනුසංඛ්‍යාව වැඩි කරන නියත උෂ්ණත්වයේ සහ නියත පීඩනයකදී හරිද? වායුවේ අනුසංඛ්‍යාව වැඩි කරනකොට වායුවේ පරිමාව වැඩි වෙන්න ඕනේ. දැන් නිකන් මෙහෙම හිතන්නකෝ. මෙන්න බැලුන් එකක් තියෙනවා. හරිද? මේ බැලුන් එක ඇස්සේ තියෙනවා වායුමය අණු 200ක්. මම මේකට කටෙන් පිබලා මේකේ වායුමය අණු සංඛ්‍යාව වැඩි කරනකොට බැලුන් එක ලොකු වෙනවා. පරිමාව වැඩි වෙනවා. සරල දෙයක් නේ. හැබැයි මේක ඇතුලේ පීඩනය වෙනස් වෙන්නේ නැති වෙන්න තමයි මම මේ වැඩේ කරන්නේ. පරිමාව වැඩි වෙලා තියෙනවා. හරිද? පරිමාව වැඩි වෙලා තියෙනවා. අණු සංඛ්‍යාව වැඩි වෙනකොට. හරිද? එතකොට මම මෙහෙම දෙයක් ගන්න පුළුවන් නේ මට. මොකද්ද? අතනින් මට ඇවිල්ලා තියෙනවා n සමානයි PV L බෙදීම RT. පීඩනය නියත කරලා උෂ්ණත්වය නියත කරලා R කොහොමද නියතයක් L කොහොමද නියත. එහෙනම් මට කියන්න පුළුවන් n අනුලෝමයි V කියලා. හරිද? n අනුලෝමයි V කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ වායුමය අණුසංඛ්‍යාව වැඩි වෙන්න වායුවේ පරිමාව මොන වෙනවද? වැඩි වෙනවා. එහෙනම් අවස්ථා දෙකකට දැම්මොත් මට කියන්න පුළුවන් Na අනුලෝමයි එයාගේ පරිමාව Va ට. Nb අනුලෝමයි එයාගේ පරිමාව Vb ට. 1 2 කියලා ගත්තාම 1 බෙදීම 2. ඒ කියන්නේ කවුද? Na බෙදීම Nb සමානයි Va බෙදීම Vb. Na බෙදීම Nb සමානයි Va බෙදීම Vb කියලා ගන්න පුළුවන්. හරිද? මෙන්න විකල්ප ආකාරය. තරොක්කම ලියා ගන්න යනවා. වායුවේ පීඩනය සහ උෂ්ණත්වයේ නියත විට. පීඩනය සහ උෂ්ණත්වයේ නියත විට වායුවේ පීඩනය සහ උෂ්ණත්වයේ නියත විට වායු අණුසංඛ්‍යාව වායුවේ පරිමාවට සමානුපාතික වේ. වායු අණුසංඛ්‍යාව වායුවේ පරිමාවට සමානුපාතික වේ. අනුලෝමව සමානුපාතික වේ කියලා මේ කොටස ලියා ගන්නකො. මෙන්න මේක ලියා ගන්න. මේක ලියා ගන්න ඊට පස්සේ එහෙනම් ඒකලා A සහ B වායුන් වලට ආදේශ කිරීමෙන්
A සහ B වායුන් වලට ආදේශ කිරීමෙන් කියලා මේ කරන්නේ. A සහ B වායුන් වලට ආදේශ කිරීමෙන් කියලා මේ දාගන්න. දාගෙන මේ කෝඩ් කරගන්න. හරි. ඔන්න ඔය කතන්දරේ. right. ඊළඟට මට ඔයාලට පුළුවන්කමක් තියෙනවා නම් මේ ඊළඟ දවස් දෙකේ ඒ කියන්නේ අද වෙන අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා හරිද මට අලුතෙන් ආපු දෙන්න පොඩක් කියන්න බදාදා දවසේ 7 ඉඳලා 8:00 වෙනකම් ගන්න පුළුවන්ද කියලා 7-8:00 අනිත් කට්ටියට කොහොමද පුළුවන් නේ හරිද එහෙම වුණොත් මම මේක ඊළඟ කොටසත් පටන් ගන්නවා මේක තමයි දැන් තමයි රසවත්ම කොටස් වලට ඇවිල්ලා තියෙන්නේ හරිද මේ කරන්න ආසන්න කොටස් තමයි මෙතනින් එහාට තියෙන්නේ හරිද ඒ නිසා මේ අපි කරගෙන යන්න එහෙනම් මාතෘකාව දාලා තියාගන්න ඊළඟට වායු මිශ්‍රණ හරිද වායු මිශ්‍රණ දැන් අපි පාඩමෙන් 50%ක් ඉවරයි හරිද 50%ක් ඉවරයි අපි තව කොටසක් තියෙනවා කොටසයි තියෙන්නේ හරි ඒක කරගෙන යන්න තමයි තියෙනවා වායු මිශ්‍රණ කියලා දාගන්න ඊළඟ දවසේ ඔයාලට පුළුවන් නම් හෙට උදේ හරිද ඔය දැන් මම සාමාන්‍ය පන්තිය මම හෙට උදේ 5:00 ඉඳලා කරගෙන ඉන්නම් 7 වෙනකන් සාමාන්‍ය පන්තිය අපිට ඉස්කෝනුව තව අන්තිම කොටස ඉවර කරන්න තියෙනවා සහ ඒක ප්‍රශ්න කරන්න තියෙනවා හරිද ඒකට අන්තිම හෙට දවසේ උදේ 5:00 ඉඳලා මම ගන්නවා හෙට 5:00 ඉඳලා 7 වෙනකන් අනිත් කට්ටිය මට පොඩ්ඩක් කියන්න 7න් පස්සේ කියන්නේ 7:00 9 වෙනකන් කාලය 7:00 9 කියන කාලය ඔයාලට වෙන් කරන්න පුළුවන්ද කියලා 7:00 9 කියන කාලය එහෙම වෙන් කරගන්න පුළුවන් නම් අපිට මේක ඉදිරියට කරලා ගණන් වලට එහෙමම යන්න පුළුවන් හරිද හරි එහෙනම් අපි ඊළඟ ටික ඊළඟ දවසේ කරමු අද වැඩි ඉවරයක් කරලා මොනවා හරි අද පාඩම තේරුණාද නැද්ද කියන එක